ටයර් එකක් ආවහම MT යන්නේ නෑ. ප්‍රශ්නයක් නැත්තම් මේ කට්ටිය මේ කියන්නේ නෑ. මෙන්න මේ ඇල්ලේ සිද්ධිය සම්බන්ධයෙන් කිහිප දෙනෙක්ම මැසේජ් දාලා අහලා තිබ්බා මොකද්ද මේකේ නීතිමය තත්ත්වය, පොලිසියට මෙහෙම කරන්න පුළුවන්ද, මෙහෙම මැදිහත් වෙන්න පුළුවන්ද කියන කාරණාව සම්බන්ධයෙන්. ඇත්තටම පෙර අවස්ථා කිහිපයකදී මම දැනුවත් කරලා තියෙනවා මෙන්න මේ වගේ එක්කෙනෙක් දෙන්නේ මේ පොල් කාවයියෝ හින්දා සමස්ත පොලිස් දෙපාර්තමේන්තුවම ලක් වෙන අපහසුතාවය සම්බන්ධයෙන්. ඇත්තටම මේ නිලධාරීන් දෙන්න සම්බන්ධයෙන් දැඩිව ක්‍රියාමාර්ග ගත්තේ නැත්තම් අර අවුවේ ගිනි ගහන අවුවේ සේවය කරන මේ ට්‍රැෆික් රාලහාමිගේ ඉඳලා පොලිස්පති දක්වා මේ කරන සේවය මිනිස්සු මෙන්න මේ වගේ එක සිද්ධියකට සීමා කරලා සමස්ත පොලිස් දෙපාර්තමේන්තුවම නිර්ලජ්ජිත විදියට හැල්ලුවට ලක් කරනවා. ඇත්තටම මෙන්න මේ කාරණාවේදී පැහැදිලි කරන්න ඕනේ, මෙන්න මේ අවස්ථාවේදී අපිට අදාළ වෙන්නේ අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව. අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි වගන්තිය ඉතාම පැහැදිලිව කියනවා. ඒකේ කොටස් කිහිපයකට බෙදලා තියෙනවා. නීත්‍යානුකූල නම් අපිට ඕනම රැකියාවක් මේ රටේ ඕනම තැනක කරන්න පුළුවන්. ඒ වගේම අපේ මේ රටේ අපිට ඕනම තැනක යාමේ ඒමේ නිදහස අපිට තියෙනවා. ඒක සීමාකරණයට ලක් කරන්න බෑ. ඉතින් මෙන්න මේ වගේ මේ පාදඩ ත්‍රිවිල් කාරයෝ මේ සමස්ත ලක්ෂ 30ක් වන ත්‍රිවිල් ප්‍රජාව නෙමෙයි මම මේ කියන්නේ. මේ වගේ පාදඩ ත්‍රිවිල් කාරයෝ අපිට දා උදේ හවස උසාවියේදී හම්බ වෙනවා. මේ මොවුන් තමයි මේ විදේශී කාන්තාවක් ආපුවාම තමන්ගේ ලිංගික අවයව පෙන්නගෙන යන්නේ. ඉතින් මෙන්න මේ වගේ මේ කිසිම නියාමනයක් නැති තමන්ට ඕන විදිහට හයර් තීරණය කරන. එන්නේ ඒ සම්බන්ධයෙන් ලංකාවේ පැවති ඒකාධිකාරී ක්‍රමයක්. නමුත් මේ වගේ මේ ආයතන මේ වගේ සේවය සපයන Uber PickMe වගේ ආයතන ආවට පස්සේ තමයි ඇත්තටම මිනිස්සුන් සාධාරණ මුදලකට අමතරව ගමනේ සුරක්ෂිතභාවය පිළිබඳවත් වගකීමක් ඒ ආයතන හරහා ලැබෙනවා. තමන්ට හිතුණු හිතුණු විදිහට ගණන් වෙනස් කරලා එහෙම නැත්නම් මීටර කරකවගෙන මේ ආයතන හරහා එහෙම කටයුතු කරන්න බෑ. ඔවුන් දෙන ගාණක් තියෙනවා, ඒ ගාණට යන්න ඕන. එතකොට ඒ හින්දා ඇත්තටම මේ සමහර වෙලාවට මේ කොළඹ නම් ගොඩක් වෙලාවට කාර් එක කියන එක ලාභයි. ඇත්තටම විදේශිකයෝ මේ ආයතනවල සේවය ලබා ගන්නේ මේ ගානේ තියෙන ගැටලුව හින්දා විතර නෙමෙයි, සුරක්ෂිතතාවය හින්දා. ඉතින් මෙන්න මේ පොලිස් නිලධාරීන් දෙන ඉතාම පැහැදිලිව පේනවා පොලිසියේ දෙන කිසිම පුහුණුවකටවත් ගිහිල්ලා නෑ. මොවුන් ඇවිල්ලා මහපාරේ තීන්දුව දෙනවා. තීන්දුව දෙන්න පොලිසියට හැකියාවක් නෑ. පොලිසිය කළ යුත්තේ විමර්ශන කටයුත්තක් විතරයි. යම් කිසි තැනක නීතිය හෝ සාමයේ කඩවීමක් තියෙනවා නම් ඔවුන්ව අධිකරණයට ඉදිරිපත් කරන්න තමයි පොලිසිය කරන්නේ. පොලිසියට බෑ මේ ඇවිල්ලා තීන්දුව තීරණ ගන්න. ඉතින් අර මේ වගේ මේ පොල් කාවයෝ දෙතුන් දෙනෙක් හින්දා සමස්ත අර විශාල කැපකිරීමක් කරන, අවුවේ කර වෙවි වැස්සට තෙමි තෙමි සේවය කරන මේ සමස්ත පොලිස් ප්‍රජාවටම ලොකු හානියක්. ඉතින් ඒ හින්දා මේ අවස්ථාවේදී ඒ රියදුරු මහත්තයා ඉතාම සංසුන්ව මේ වැඩේ රෙකෝඩ් කරනවා ඔහු උත්තර දෙනවා. දැන් අපිට නම් සමහර වෙලාවට එහෙම කරන්න බෑ. මොකද මෙතන අනීති එක කියලා දැනුණ ගමන් අපිට කේන්ති යනවා. නමුත් ඔහු ඉතාම බුද්ධිමත්ව මේ අවස්ථාවේදී කටයුතු කරන ඒ අය අනුව තමයි මේ වගේ වටින වීඩියෝ එකක් මේ දැන් මේ ෂෙයා වෙන්නේ. ඔබ පික්මී උබර් හෝ කුමන හෝ හෙළගෝ හෝ කුමන සේවාවක් හරහා සේවය සපයන රියදුරෙක් වුණත් ඔබට කිසිම මේ වගේ බාධාවක් කරන්න බෑ. පොලිසිය මේ වගේ අනීතික කටයුත්තක් කරනවා නම් මේ මහත්තයා කරපු විදිහටම තාම වැදගත් විදිහට සාමකාමී විදිහට වීඩියෝ කරන්න ඔබට මේක සාක්ෂියක් විදිහට අධිකරණයට ඉදිරිපත් කරන්න පුළුවන්.